හායි කොහොමද? ආයුබෝවන් කියලා පිළිගන්නවා Find Me Store YouTube channel එකට. අද ගෙනල්ලා තියෙන්නේ full metal gun එකක්. Full යකඩ, තනිකර යකඩ ගන් එකක් රුපියල් 5000කට අඩුවෙන්. ඒක තමයි ස්පෙෂල් දේ. හරිද? අපි ඒක බලමු පොඩ්ඩක් අමුතු විදිහේ වීඩියෝ එකක් වෙයි. ඔයාලා අමුතු විදිහේ අයිටම් එකක් වෙයි ඒක. ඔයාලා මීට කලින් දැකලා නැති ප්‍රොඩක්ට් එකක් රුපියල් 5000කට අඩුවෙන් ගන්න පුළුවන්. ඊට කලින් තව පොඩි දෙයක් තියෙනවා මට පෙන්නන්න. මං අන්තිමට දැම්ම මේ වීඩියෝ එක YouTube එකෙන් අයින් වෙලා තිබ්බ මොන හරි ප්‍රශ්නයක් වෙලා. ඒක මම ආයිත් දාලා දෙනවා. ඒ වුණාට ඒක එහෙම හරියට ඇක්ටිව් වෙලා තිබ්බේ නෑ. හරියට වීව්ස් ගිහිල්ලා තිබ්බේ නෑ. ඔයාලට මං හිතන්නේ දකින්න නැතුව ඇති. ඔයාලට මේ මොඩල් බයික් එක ගන්න පුළුවන්. මේක අර හෙල්මට් එකත් එක්ක ඔයාලා මීට කලින් තියෙන වීඩියෝ එක ගිහිල්ලා බලන්න ඔයාලට පෙන්නනවා නම්, නැත්තම් මට මැසේජ් එකක් දාන්න මම ඔයාලට වීඩියෝ එකක් එවන්නම් මේකේ. මේක මේ අර හෙල්මට් එකේ රයිඩර් කෙනෙක් ඉන්න හෙල්මට් එක තමයි ලැබෙන්නේ. මේක ඇතුලේ රයිඩර් කෙනෙක් ඉන්නවා. ඉතින් මේ ෆුල් ඇලොයි දෙකම මෙටල් ඇවිල්ලා තියෙන්නේ. හෙල්මට් එකත් මෙටල්. මේක ඔයාලට 5900කට ගන්න පුළුවන්. මේකේ කලර්ස් තියෙනවා එක එක. මේක 5900 වෙන්නේ දෙකම මෙටල්. හෙල්මට් එකත් මෙටල් 1 to 12 scale ඇවිල්ලා තියෙන්නේ. මේක අපේ තුන්දාස් පන්සීයේ 1 to 8 scale, sorry, 1 to 10, metal bike එක. මේක R1 එකක්. මේකේ නම් එක එක මොඩල් තියෙනවා මේ වගේ. ඉතින් අද ගෙනාවු මෙටල් පිස්ටල් එකට කලින් මට තව දෙයක් තියෙනවා පෙන්නන්න. මෙන්න මේ AK47 එක ගොඩක් අය ඇහුවා අපෙන් ටිකක් අඩුවට අඩු බජට් එකට. දැන් මේක ටිකක් ගණන්නේ. රෙප්ලිකා මොඩල් එක පොඩ්ඩක් ගණන්. ඒ නිසා ටිකක් අඩු මොඩල් එකකට මේ අඩු ප්‍රයිස් එකකට මොඩල් එකක් ගේන්න කියලා. මේ එක එකක් සාමාන්‍යයෙන් 1 to 1 scale තියෙනවා. මේ ඔයාලට බලන්න පුළුවන්. පොඩි මම හිතන්නේ අඟල් දෙකක විතර වෙනසක් තියෙනවා. හැබැයි මේකේ ස්පෙෂල් දේ තමයි මේකට සයිලන්සර් එකක් හම්බ වෙනවා. ස්මෝක් සයිලන්සර් එකක්. ඒක ෆයර් ෆ්ලෑෂ් එකක් තියෙනවා. ඒ සයිලන්සර් එකයි. එතකොට මේකේ ස්කෝප් එකක් ලැබෙනවා. මැගසින් ලෝඩඩ්. ඒක තමයි ස්පෙෂල් එක. ගොඩක් ඒ වගේ අර උඩ බොටල් එකක් නෙමේ බජට් රේන්ජ් වල එන්නේ. මේකේ මැගසින් ලෝඩඩ් එන්නේ. මැගසින් එකට එන්නේ. ඔයාලට මෙතනින් අරකේ වගේ මාරු කරගන්න පුළුවන්. සේෆ්ටි මෝඩ් එකටත් පුළුවන්. මැනුවල් ෂූට් පුළුවන්. නැත්තම් ඔටෝමැටික් දාගන්න පුළුවන්. රුපියල් 12500 වෙන්නේ මේ ගන් එක. ඊට අමතරව මෙයාත් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. මේක නම් තාම ස්ටොක් එක ආවේ නෑ අලුත් එක. මේක ගන්න පුළුවන්. ග්ලොක් එක ඔයාලා අපෙන් ගොඩක් අහන ගන් එක. මේක උඩ මෙටල් එන්නේ. මේ පාර්ට් එක මෙටල් එන්නේ. ස්ලයිඩර් එක බැරල් එකත් මෙටල් එන්නේ. හොඳ ග්‍රෑම් 400ක විතර වේට් එකක් තියෙනවා අතට. මේක ගොඩක් අය අපෙන් අහන ගන් එකක්. ඉතින් ඔන්න ඒකත් ඔයාලට තාම අපෙන් ගන්න පුළුවන්. තාම ස්ටොක් තියෙනවා. ඊට පස්සේ බෙරේටා. බෙරේටා එකත් අපේ ගොඩක් සෙල් වෙන ගන් එක. මේකත් ග්‍රෑම් 400ක විතර වේට් එකක් තියෙනවා. බැරල් එක මෙටල් එන්නේ. ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේක දැනට ඉවරයි. ඔයාලට අපේ ගාව තියෙන සමහර අය අහනවා අපේ ගාව තියෙන පවර්ෆුල්ම ගන් එක මොකද්ද කියලා. BB bullets ගන් එක. මේවා BB. මේක තමයි අපේ ගාව තියෙන දැනට තියෙන ෂොට් ගන් එකට පස්සේ තියෙන පවර්ෆුල් ෂොට් ගන් එක තාම මම පෙන්නලා නෑ වීඩියෝ එකකවත්. ඒක මම ඉස්සරහට ගේන්නම්. මේක තමයි සාමාන්‍යයෙන් FPS දෙසීයට වඩා වැඩියෙන් පවර්ෆුල් තියෙන Colt USA model ගන් එකක් මේක. මේකෙත් සේෆ්ටි ෆීචර්ස් ඔක්කොම තියෙනවා. ඔයාලට මේක ඕන නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔයාලට මේක බයි කරන්න පුළුවන්. ඇත්ත ගන් එක තියෙන ඔක්කොම ෆීචර්ස් තියෙනවා මේ ඔක්කොම ගන්ස් වල. මේකත් දැනට ඉවරයි. ඊට පස්සේ මේක ඔයාලට 20000කට අඩුවෙන් ගන්න පුළුවන්. මේක LMG එකක්. ලොකු සයිස් එකක්. ලොකු සයිස් මේ වගේ බිම තියලා ඔයාලට ලස්සනට ෂූට් කරන්න ආස කෙනෙක්ට ඒක ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට බජට් එකට හොයන ජෙල් බ්ලාස්ටර්ස්, ඉලෙක්ට්‍රික් ජෙල් බ්ලාස්ටර්ස් හොයනවා නම්, මෙන්න මේ ඔප්ෂන් එකට යන්න පුළුවන්. මේක දෙදාස් අටසිය පනහයි වෙන්නේ. මේක MP5 model එකක්. මේක රුපියල් දෙදාස් අටසිය පනහයි වෙන්නේ. මේකත් රීචාර්ජබල්. විනාඩියකට ජෙල් බුලට් එක දෙසිය පනහක් විතර එකපාර ෂූට් කරන්න පුළුවන්. ඊට අමතරව තුන්දාස්. 850කට තියෙනවා මේකෙන් ස්මෝක් එක යන එක. මේකේ ස්මෝක් සයිලන්සර් එකත් එක්ක එන්නේ. මේක 3850යි වෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් තව පොඩි දෙයක් තියෙනවා. මේ මෙතන තියෙන්නේ අපි චෙක් කරලා එක එක පොඩි පොඩි ප්‍රශ්න තියෙන ඒවා. පොඩි පොඩි ප්‍රශ්න තියෙන ගන්ස් ඔයාලා ලස්සනට ඔයාලගේ වෝල් එකේ ගන්ස් ලස්සනට එල්ලන්න, ෂූට් කරන්න නැතුව ඔයාලා ලස්සනට තියන් ඉන්න බලනවා නම් ඔයාලට රුපියල් 500කට මේවා ගන්න පුළුවන්. මේක මේ වගේ මේක ලේසර් එකත් වැඩ කරනවා. මේ ඕන ගන්න එකක් රුපියල් 500කට ඔයාලට ගන්න පුළුවන්. මේවා සමහර ඒවා වැඩ කරනවා. අර වැඩ කරාට මේ පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. සමහර වෙලාවට දෙතුන් පාරක් ලෝඩ් කරන්න ඕන එකපාර බුලට් එකක් යන්න, සමහර බුලට් දෙකක් එකපාර යනවා. එහෙම එක එක ප්‍රශ්න තියෙනවා. වැඩ කරා නැතිම ඒවා නෑ මොකුත්. නැති ඒවා තියෙන්නත් පුළුවන්. මේ එක එක මාක්ස් ගහලා තියෙන්නේ. මේවා රුපියල් 500කට ඔයාලට, මේවා රුපියල් 850කට ඔයාලට ගන්න පුළුවන්. මේකේ වෙලා තියෙන ලේසර් එක වැඩ කරන්නේ නෑ, ගන් එක වැඩ කරනවා. ලේසර් එකට මෙතන බැටරි දාන්න වෙන්න ඕනේ තියෙන්නේ, වෙන මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ලේසර් වැඩ කරන්නේ නෑ මේ තුනේම. මේවා අපි 1500ට දෙන්නේ. 850න් මේවා ගන්න පුළුවන්. රයිට්, අපි අද වීඩියෝ එකට යන්. මොකද්ද අද ගෙනාපු මෙටල් ගන් එක කියලා බලන්න. මේක රුපියල් 5000ට අඩුවෙන් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ස්මාර්ට් ගන් එක. මේකේ බොක්ස් එක මේ වගේ තමයි තියෙන්නේ. ලයිෆ් කාඩ් කියලා ගහලා තියෙනවා. මෙන්න මේ වගේ තමයි එන්නේ. මේක බුලට්ස් එනවා 10ක්, ෂෙල් දෙකක් එනවා. මේ වගේ මේවත් මෙටල් ඇවිල්ලා තියෙන්නේ. මෙටල් ටාගට් දෙකක් ඇවිල්ලා තියෙනවා. ගන් එකක් මෙටල් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි මේක එන්නේ. මේක මෙටල් ඔක්කොම පාර්ට්ස් මෙටල් තියෙන්නේ. මේකෙත් මෙතන මෙන්ෂන් කරලා තියෙනවා ලයිෆ් කාඩ් 22 WMR කියලා. ඊට අමතරව මේකේ මේ ලොක් සිස්ටම් ටික තමයි තියෙන්නේ. එහෙම ඕපන් කරන්න පුළුවන්. මෙයා ළඟ තියාගන්න ආසාවට තියන් ඉන්න කෙනෙකුට. හැබැයි මේකේ පොඩි ස්ටොක් එකක් තියෙන්නේ, මේකේ ගොඩක් නෑ. පොඩිම පොඩි ස්ටොක් එකක් තියෙනවා. ඔයාලට මෙතනින් පුළුවන් මේකේ බුලට්ස් දාන්න. අපේ කඩපු එකක් තිබ්බා. මේ වගේ තමයි තියෙන්නේ. මේකේ පොඩි අමුතු මැකනිසම් එකක් තියෙන්නේ මේකේ ෂූට් වෙන විදියත් මෙහෙම දාලා ඔහොම කරලා ස්ප්‍රින්ග් එකකින් මේක තද වෙනවා. ලොක් වෙලා තියෙන්නේ. ඔව්, ඊට පස්සේ මෙතනට ඔහොම දාන්න පුළුවන්. මෙතන ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේ පොඩි ෆන් එකක් ගන්න පුළුවන් අයිටම් එකක් මේක. ඔයාලට මෙතනින් මේක අන්ලොක් කරලා මේක ඇතුළට දාන්න පුළුවන්. මේ විදිහට. ඔයාලට තව බුලට්ස් මේකට දාලා තියාගන්නත් පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා දැන්. මෙන්න මේ වගේ තමයි බුලට්ස් මේකේ තියෙන්නේ. ඔයාලට මෙතන දැන් සාක්කුවේ වගේ දාගෙන යනවා නම් ඔයාලට මේ විදිහට බුලට්ස් දාලා. මෙහෙම වහලා තියාගන්න පුළුවන් ඔයාලට ඕන වෙනකොට. ඊට පස්සේ මෙතනින් අරගෙන යූස් කරන්න පුළුවන්. ඉතින් මේක ෆුල්ම මෙටල් තමයි ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න ඔයාලට මේ වගේ එකක් ගන්න ඕනේ නම්. මේ වගේ මෙටල් ගැජට්ස් ඔයාලට ගන්න ආස නම් අපිට කමෙන්ට් දාන්න දිගටම මේ වගේ අයිටම්ස් ගේන්න කියලා. අපි තව try කරන්නම් මේ වගේ දේවල් ගේන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. අද පොඩි වීඩියෝ එකක් ගෙනාවේ. හැමෝටම ජය වේවා. අපිට මැසේජ් එකක් දාන්න මේ ඕනම දෙයක් ඔයාලට ගන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි. ජය වේවා.